සමාර්ථ මම දැන් දැඩි දෘෂ්ටියක ඉන්නේ මේකේ භාවනා කරනකොට නිවන් දකින්නේ ඒ හන්දම් පක්කේ මට ඔබට තේරෙන්නේ නැහැ කියලා මම අපිට මිස් ගොඩක් අය මිස් වෙන තැන තමයි මම දකින් දැන් මම දැනෙනවා කීරට කියනවානේ අපේ සකස් වෙන සිත දකින්න කියලා දුක දැනෙන දුක දකින්න කියලා හැබැයි අපි අනිත් අයත් කියනවා සිතුවිලි දකින්න ඕන සිත දකින්න ඕන කියලා අර ටික නැහැ දැන් බොහොම විශේෂ සිත දකින්න තෝර දුකේ නිරෝධය දකින්න තෝර නිරෝධය ප්‍රත්‍යක්ෂ වෙන්න තෝර ඒ කියන්නේ දුක දැක්කම නැති වුණා කියලා අවබෝධ වෙන්න තෝර ඒ තුන තමයි චතුරාර්ය සත්‍ය අවබෝධය තියෙන්නේ. නිරෝධය හරියට නිරෝධය ප්‍රත්‍යක්ෂ කරගන්න. සකස් වීම දුකව තේරෙන්න ඕනෙද? ඒ තුලින් තමයි ඔය දුක්ඛේ නිරෝධය කියන්නේ. නිරෝධ මාර්ගය තමයි ඔය තියෙන ක්‍රමවේද. ඔයා හරියට චතුරාර්ය මුලින් ඉඳලා චතුරාර්ය චතුරාර්ය සත්‍ය තමයි මේ අවබෝධ කරගන්න දීන්නේ. නේද? ඉතින් දැන් ඒක ඔයාට මට ඒක හම්බ වෙලා නැහැ මම කරන කාර්ය. මම දැන් උගලට ඒක ලැබෙනවා මුලින් ඉඳලා. අපිට ඇත්තටම කිසිම දෙයක් කරන්න දෙයක් නෑ මේ රසනේ ඉරියව් මාරු කරන්න දෙයක් නෑ මේක හදන්න දෙයක් නෑ හැදෙනවා කොහොමද තරහයි මේක ගන්න එනවා හොඳට ලස්සනට ඕ දුක හදන්න ඕනද නේද මේ මේ මට ඇදලා කියලා නැහැ සම්පේ හැදෙනවා වැඩරන්න දෙයක් කරන්න ගාන්න මේ ටික දෙනවා විතේක කතා කරගෙන දැන් මගේ ආරම්භකම තිබුණා මම පොඩ්ඩේ ලේකේ වගේ කියනවා මම ඒක දැක්ක නිකන් මේ පිටේක පීඩාස බලනවා ඉලක් තියා මේ ක්ලේශයක් නැති ඉතින් තමයි මාන්නේ ඒක ක්ලේශයක් ඒක පීඩාස බලනවා මම දැක්කලා තිබුණේ මට ඒකකට මට තේරෙන උදාහරණ දෙන්න ඒක තමයි මම පිටේ උගලගේ ක්ලේශ දැන් තේරෙන්න පටන් ගන්නවා උගලගේ කරනකොට ඉස්සල් තමාගේ පීඩාව ලොකුට තේරෙනවා ඉතන පොඩි මේ ආශ්‍රාස භාගයක් තියෙනවා නේද මම කරන්නේ කියන්නේ කියන්නේ ඒක වා ඔප්පු කරගත්තනේ වා කියන කරන එක තමයි මේ කියන්නේ මේ කියන එක තමයි වා කරන්නේ කියලා නෑ ඉතින් වා ඕකනේ දැන් වැඩි මේ මේ එක වටිනාකමක් දෙන්නු උතෙන්ට උතනින් නිවාඩි ඉබට යන්නේ නිවාඩි කරා යන්නේ නිවාඩි උතනින් නේ
හිතද ඒ අතරම එතනමයි නවතින්නේ. දුක ළඟම තමයි සීරලා දන්නේ දැන් නේද?